ඇක්සිඩන්ට්ස් එහෙම නැත්නම් අනතුරු කියන්නේ සාමාන්‍ය ලෝකයේ සුලභව සිද්ධ වෙන දෙයක්. ඉතින් මේක ගැන ඉංග්‍රීසියෙන් කතා කරන්න දැනගෙන ඉන්න එක හැමෝටම ඉතාමත් වැදගත්. How to describe an accident in English? ඕනෑම අනතුරක් ගැන ඉංග්‍රීසියෙන් විස්තර කරන්නේ කොහොමද කියලා තමයි අද වීඩියෝ එකේ සාකච්ඡා කරන්නේ. ඒක නිසා වීඩියෝ එකත් එක්ක දිගටම එකතු වෙන්න අපි යමු වීඩියෝ එකට. අපි මුලින්ම බලමු ඇයි අනතුරු සිද්ධ වෙන්නේ කියලා. මොනවද මේකට හේතු? ඉතින් මේ හේතු ටිකත් අපි ඉංග්‍රීසි වලින්ම සාකච්ඡා කරමු. ඒ හේතු වලට කියන නම් මොනවද කියලා ඉංග්‍රීසි වලින්ම බලමු. පළවෙනි හේතුව තමයි මූලිකම හේතුව තමයි drunk driving. drunk driving කියන්නේ බීමත්ව රිය පදවන එකට. ඔයගොල්ලෝ දන්නවා මොකද්ද මේ බීමත්ව රිය පදවනවා කියලා කියන්නේ කියලා. drunk driving කියන්නේ බීමත්ව රිය පැදවීමට. distracted driving. distracted කියලා කියන්නේ ඔයගොල්ලෝ බාධාකාරී විදියට හිතන්නකො මොබයිල් ෆෝන් එක ඔබනවා මොබයිල් ෆෝන් එකේ කෝල් එකක් ගන්නවා තව කවුරුහරි එක කතා කරනවා ගොඩාක් හයියෙන් සවුන්ඩ් සිස්ටම් එකක් දාගෙන යනවා මේ වගේ දේවල් කරලා ඩ්‍රයිව් කරන්න එපා ඒකත් රියානුතුරු වලට හේතුවක් distracted driving කියලා කියන්නේ බාධාකාරී විදියට දුරකථන පාවිච්චි කරමින් ධාවනය කරන එක seat belts කියලා කියන්නේ ආසන පටි පළඳින්න ඕනේ අපි අනිවාර්යයෙන්ම ඩ්‍රයිව් කරනකොට සහ වාහනය ඇතුලේ යන කෙනෙක් නම් ස්පීඩින් කියන්නේ මොකක්ද? ස්පීඩින් කියන්නේ අධික වේගයෙන් රියධාවනය කරනවා නම් ස්පීඩින් කියලා තමයි කියන්නේ. මේකත් නොකළ යුතු වැඩක්. drowsy driving කියන්නේ නිදි බරිතව. ඔයාට නිදිමතක් තියෙනවා නම් ඔයා වාහනේ ධාවනය කරන්න එපා. නිදි බරිතව වාහනේ ධාවනය කරන එකට තමයි drowsy driving කියලා කියන්නේ. අපි දැන් බලමු අනතුරක් ගැන ඔයා දැනගන්නේ කොහොමද කියලා. ඉංග්‍රීසි වලින් අනතුරක් ගැන දැනගන්න තියෙනවා සරල WH question 4ක්. ඉතින් ඒ මොනවද? අපි දැන් බලමු. පළවෙනි WH question එක තමයි where did the accident happen? කොහෙද අනතුර සිද්ධ වුනේ? Where did the accident happen? ඊළඟ WH question එක තමයි when did the accident occur? කීයට විතරද? කොයි වෙලාවේද මේ අනතුර සිද්ධ වුනේ? When did the accident occur? How did the accident happen? කොහොමද අනතුර සිද්ධ වුනේ? How පාවිච්චි කරලා අහන්න පුළුවන්. How did the accident happen? What damages did it cause? මොන වගේ අලාභ හානිද අනතුර මගින් සිද්ධ වුනේ? What damages did it cause? දැන් අපි බලමු වාහන අනතුරක් සිද්ධ වෙච්ච ස්ථානයක් ගැන කොහොමද ඉංග්‍රීසි වලින් විස්තර කරන්න කියලා. Describing the location of an accident. The accident took place near the Gampaha Park. අනතුර සිද්ධ වෙච්ච ස්ථානයක් සඳහන් කරන්න පුළුවන් මෙන්න මේක ළඟ තමයි උනේ කියන එක. The accident took place near the Gampaha Park. අනතුර සිද්ධ වුණේ ගම්පහ උද්‍යානයට ආසන්නව. මේ took place කියන වචනය මෙතනදී ගොඩක් වැදගත්. Take place කියන එක තමයි මේ took place වෙලා තියෙන්නේ. Take place කියන එකේ තේරුම තමයි සිද්ධ වුණා කියන එක. The accident took place near the Gampaha Park. The accident occurred right before my school. අනතුර සිද්ධ වුණේ හරියටම මගේ පාසලට ඔන්න මෙන්න පාසලට චුට්ටක් කලින් තමයි අනතුර සිද්ධ වුණේ කියන එක තමයි right before my school කියලා කියන්නේ. The collision occurred on my way to work near the food city Gampaha. collision කියන වචනේ තේරුම තමයි හැප්පෙනවා ගැටෙනවා කියන එක. අනතුර සිද්ධ වුණේ නැත්නම් මේ වාහනේ හැප්පුණේ මම වැඩට යනකොට ගම්පහ food city එක ළඟදී තමයි මේ අනතුර සිද්ධ වුණේ. The collision occurred on my way to work near the food city Gampaha. I witnessed a car crash yesterday on my way to uncle's house in Kandy. Witness කියන්නේ ඇසින් දුටුවා කියන එක. Witness කියන එකේ තව තේරුමක් තියෙනවා සාක්ෂිකරුවා කියන එක. මෙතෙන්දී verb එකක් විදියට තමයි පාවිච්චි වෙන්නේ. I witnessed a car crash yesterday on my way to uncle's house in Kandy. මම දැක්කා ඊයේ කා එකක් හැප්පෙනවා මම නුවර මාමලාගේ ගෙදර යන අතරතුරදී. The accident I saw yesterday in the intersection was horrible. Intersection එකක් කියන්නේ හතරමං හන්දියක්. හතර පැත්තකින්ම වාහන ඇතුල් වෙන්න පුළුවන් හන්දියක් තමයි intersection එකක් කියන්නේ. මම intersection එකේදී දැක්ක අනතුර නම් terrible එකක්. හරිම භයානක පිළිකුල් සහගත හරිම අවුල් අනතුරක් දැක්ක කියන තමයි මේ terrible කියන වචනෙන් අපේක්ෂා කරන්නේ. ඒකෙන් තේරුම් යන්නේ talking about the time of an accident. අනතුරක් සිද්ධ වෙච්ච වෙලාව ගැන ඉංග්‍රීසියෙන් කතා කරන්නේ කොහොමද කියලා
දැන් බලමු. The accident took place in the afternoon. I was coming back from the office then. අනතුර සිද්ධ වුණේ හවස් කාලේ. මං ඔෆිස් ඇරලා ගෙදර එන අතරතුරේදී. It was around 5 am. I witnessed the most tragic car crash while driving from Colombo to Kandy. It was around 5 am කියලා කියන්නේ පහට විතර වෙලාව ඇති මං හිතන විදියට මම දැක්කා most tragic car crash එකක්. tragic කියලා කියන්නේ ගොඩාක් අවාසනාවන්ත දුක්ඛිත car crash එකක් දැක්ක කියනවා tragic කියන වචනේ තේරුම ටිකක් අවාසනාවන්ත ගොඩාක් හැප්පිලා තියෙන්න පුළුවන් එතන මිනිස්සු මැරලා තියෙන්න පුළුවන් while driving from Colombo to Kandy කොළඹ සිට නුවරට ධාවනය කරන අවස්ථාවේදී a terrible accident occurred last Friday at noon in front of my shop. I was so frightened seeing that. දරුණු අනතුරක් සිද්ධ වුණා ගිය සතියේ මගේ කඩේ ඉස්සරහා ගිය සිකුරාදා. I was so frightened කියන්නේ මම ඒක දැකලා හුඟක් බය වුණා කියන එක. Explaining how the accident happened. අනතුරක් සිද්ධ වුණේ කොහොමද කියලා ඉංග්‍රීසියෙන් විස්තර කරන්නේ කොහොමද කියලා දැන් බලමු. I lost control while turning and crashed. මම හරවනකොට මගේ අතින් පාලනය ගිලුණා. මගේ අතින් පාලනය නැති වෙලා හැප්පුණා. I lost control while turning and crashed. There was a head-on collision since the other car was coming from the opposite direction. Opposite direction එකක් කියලා කියන්නේ විරුද්ධ පැත්තෙන් තව කාර් එකක් එනවා මේ පැත්තෙන් අනිත් කාර් එක යනවා දෙක මුහුණට මුහුණලා ගැටෙන එකට තමයි head-on collision එකක් කියලා කියන්නේ. head-on collision එකක් වුණා කාර් දෙකක් දෙපැත්තෙන් ඇවිල්ලා ගැටුණ හින්දා. I could notice the other car on the wrong side and we collided. මම දැක්කේ නෑ අනිත් පැත්තෙන් වැරදි පැත්තෙන් තමයි කාර් එක ඇවිල්ලා තිබ්බේ. ඉතින් මම දැක්කේ නැති හින්දා අපි හැප්පුණා. we collided කියන්නේ අපේ කාර් දෙකකට හැප්පුණා කියන එක. I saw he was driving at 80 mph in a 40 mph area and collided with another while turning. 40ට යන්න කියලා තියෙන පාරක 80ක යනවා මම දැක්ක ඔහු. ඉතින් ඔහු හැප්පුණා තව වාහනයක ඔහු වාහනය හරවනකොට. He suddenly pushed the brake and there was a pile up. pile up කියන්නේ වාහන ගොඩක් එකට හැප්පිලා තියෙනවා කියන එක. ඔහු එකපාරටම බ්‍රේක් කළා. ඉතින් වාහන ගොඩක් එකට ගැටුණා. He was running so recklessly that it seemed he was drunk driving. හිතන්නකො කෙනෙක් බීලා එලවනවා කියලා. එයා කිසිම සැලකිල්ලකින් තොරව එලවනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් එයා කිසිම සැලකිල්ලක් ගන්න නැතුව තමයි පදවලා තියෙන වාහනේ. ඉතින් පේන විදියට ඔහු බීලා තමයි වාහනේ පදින්න නැත්තේ. A pedestrian suddenly started running to cross the road and went under my car. එක පාටම පදිකේක් ආව පාර මාරු වෙන්න. ඉතින් මගේ කාර් එකේ හැප්පුණා. I was rolling through the intersection and the bus hit the side of my car. මොකක්ද මේ rolling through කියන්නේ? rolling through කියලා කියන්නේ කාර් එකකින් යම්කිසි ස්ථානයකට ගමන් කරනවට තමයි roll through කියලා කියන්නේ. ඉතින් කාර් එකෙන් යම්කිසි ස්ථානයකට නැත්නම් මේ intersection එකට යමින් හිටියේ. හතරමං හන්දියට යමින් හිටියේ. ඒක මම බස් එකක් මගේ කාර් එකේ පැත්තේ හැප්පුණා. Talking about the damages or casualties caused by an accident. අනතුරක් නිසා සිදුවෙච්ච හානිය එහෙම නැත්නම් තුවාලකරුවන් මිය ගිය අය ගැන ඉංග්‍රීසියෙන් කතා කරමු. The driver was utterly shaken but thank God he was unhurt. utterly shaken කියලා කියන්නේ driver හොඳටම එහෙට මෙහෙට පැද්දිලා හෙල්ලිලා තිබ්බා. හැබැයි දෙවියන් ස්තුතිවන්ත වෙන්න ඔහුට කිසිම හානියක් නැහැ. There were no fatalities. fatalities කියලා කියන්නේ මාරාන්තික අනතුරට භාජනය වෙච්ච කවුරුත් හිටියේ නැහැ. But a few passengers were taken to hospital with major injuries. major injuries කියන්නේ මාරාන්තික නෑ. හැබැයි ටිකක් තද තුවාල තියෙනවා කියන එක. ඒගොල්ලෝ රෝහලට අරන් ගිහිල්ලා තිබ්බා. හැබැයි මාරාන්තික අනතුරු කිසිම දෙයක් තිබුණේ නෑ. The driver was rescued alive from the bus with some minor injuries. රියදුරාව පන පිටින් බේරගත්ත කියන එක තමයි rescued alive කියන්නේ බස් එකේ හිටපු. ඒ වගේම තිබ්බේ සුළු තුවාල. some minor injuries. The truck ran over the car.
ට්‍රක් එක කාර් එක උඩින් ගිහිල්ලා තිබ්බා. We are fortunate that there were no injuries even after such a horrible accident. ඒ වගේ දරුණු අනතුරකින් පස්සෙත් අපිට කිසිම තුවාලයක් නැහැ කියන්නේ අපි හරිම වාසනාවන්තයි. It was a fatal bus accident. Many students died on the spot. ඒක නම් මාරාන්තික රියානතුරක් බස් ඇක්සිඩන්ට් එකක්. ගොඩාක් ශිෂ්‍යෝ එතනම මිය ගිහින් තිබ්බා. 10 safety tips in English to give to someone. අනතුරු වලින් ආරක්ෂා වෙන්න උපදෙස් 10ක්. මේ උපදෙස් 10 තියෙනෙත් ඉංග්‍රීසි වලින්ම තමයි. මේකත් ඔයා දැනගෙන ඉන්න එක ගොඩක් වැදගත්. Always wear seat belts and other safety gear. Other safety gears කියලා කියන්නේ අපි ආරක්ෂාවට පළඳින උපාංග වලට seat belts දාගෙන ඉන්න, ඒ වගේම helmet වගේ gloves වගේ දේවලුත් අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම පළඳින්න. Don't break traffic rules. මාර්ග නීති කඩන්න එපා. ඒවාට අනුකූලව ධාවනය කරන්න. Don't break traffic rules. Drive with complete attention to your action and your surroundings. ඔයා ධාවනය කරනකොට ඔයා කරන දේවල් සම්බන්ධයෙන් උපරිම අවධානයක් දෙන්න. ඒ වගේම ඔයාගේ වටේ ඉන්න වාහනවල අය කරන දේ සම්බන්ධයෙන්ොත් ඔයා හොඳ අවධානයෙන් ඉන්න. Never assume about any vehicles move or drivers action. කවදාවත් ඔයා කලින් assume තීරණය කරන්න එපා driver කෙනෙක් හරි නැත්නම් කාර් එකක් මේ විදිහට යයි කියලා තීරණය කරන්න එපා. Ensure the best use of your indicator lights. Follow the indicators of other vehicles and communicate with the other drivers with them. ඔයාගේ බල්බ් වලින් කියවෙන දේවල් ගැන හොඳ අවධානයක් දෙන්න. ඒ වගේම අනිත් වාහනවල තියෙන සිග්නල් ගැනත් හොඳ අවධානයක් දෙන්න. ඒගොල්ලෝ කොහොමද ධාවනය කරන්නේ කියලා හොඳ අවධානයකින් communicate කරගන්න, sannivedanaya කරගන්න. Don't use your cell phone while driving. ඔයාගේ ජංගම දුරකථනය පාවිච්චි කරන්න එපා ඔයා වාහනේ ලෝනකොට. Never rush or surprise the drivers around you with sudden moves. මෙතෙන්දි කියනවා එකපාරටම වාහනේ හරවල වගේ අර පුදුම කරවන්න යන්නේ. ඒ වගේ කලබල කරන්න පුදුම කරවන්න යන්න එපා drivers ලව ඔයා වටේ ඉන්න. Check your vehicle's condition before you start driving. ඔයාගේ වාහනේ තත්ත්වය හොඳට පරීක්ෂා කරන්න ඔයා වාහනේ පදින්න කලින්. Don't drive drunk and drive no matter what hurry you are in. ඔයා බීමත්ව රිව ධාවනය කරන්න එපා කොයි වෙලාවකවත්. ඒ වගේම කලබල වෙලා ධාවනය කරන්නත් එපා. Avoid aggressive driving, unnecessary overtaking and speed. හැම වෙලාවෙම ඔයා කේන්තියෙන් ධාවනය කරන්න එපා, කලබලෙන් ධාවනය කරන්න එපා. ඒ වගේම අනවශ්‍ය විදියට වාහනේ ඉස්සර කරන්න එපා. overtaking කියන්නේ වාහනේ ඉස්සර කරනවට and speeding වේගෙන් ධාවනය කරන්නත් එපා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එක වැදගත් වෙන්න ඇති කියලා වගේ ජීවිතයට අනතුරු ගැන දැනගන්න, ඒව ගැන කතා කරන්න වගේම අනතුරු වළක්වා ගන්න ගැනත් ඉංග්‍රීසි වලින් කියන්නේ කොහොමද කියලා. ඉතින් වීඩියෝ එකට ලයික් එකක් දාගෙන යන්න. next වීඩියෝ එකකින් ඉක්මනටම හමු වෙමු.